ඉතින් අද දවසේදී මගේ මේ වීඩියෝ එක වැදගත් වේවි නර්සිං වලට එන්න හිතාගෙන ඉන්න කෙනෙක් හෝ එහෙම නැත්නම් නර්ස් කෙනෙක්ව තමන්ගේ ජීවිතයට තෝරගන්නවා කියලා හිතාගෙන ඉන්න කෙනෙකුට මට හිතුණා මේ කාරණා ටික වැදගත් වේවි කියලා. ඉතින් ඒක නිසා මං අද දවසේදී කතා කරන්නේ නර්සිං කියන වෘත්තිය තුළ තියෙන වාසි සහ අවාසි. වෘත්තීයෙන් ඔයා නර්ස් කෙනෙක් වුණොත් ඔයාට ලැබෙන වාසි මොනවාද අවාසි මොනවාද කියන කාරණාව තමයි මං අද දවසේදී කතා කරන්නේ. ඉතින් අපි මුලින්ම කතා කරමු හැමෝම කැමති වෙන වාසි ගැන කතා කරන්න. ඉතින් ඒක නිසා වාසි ටික කතා කරලා ඉන්න බෝ. ඔයා නර්ස් කෙනෙක් වෙන්න තීරණය කරොත් ඔයා NTSA එකට සිලෙක්ට් වුණාට පස්සේ නර්සිං ට්‍රේනින් ස්කූල් එකේදී පළවෙනි මාසෙ ඉඳන්ම ඔයාට ලැබෙනවා සැලරි එකක්. ඒ කියන්නේ දීමනාවක් ලැබෙනවා. එතකොට මේක රුපියල් ලංකාවේ මුදල් රුපියල් 35,000කට 40,000කට නියර්ලි වගේ මුදලක් ලැබෙනවා. ඉතින් මේක ඇත්තෙන්ම නර්ස් කෙනෙක් විදියට ට්‍රේනින් පීරියඩ් එකේදී මේ ලැබෙන මුදල වටිනවා. ඒ වගේම ඒක වාසියක් විදියට අපිට සලකන්න පුළුවන්. ඊට පස්සේ අවුරුදු 3 කම්ප්ලීට් කරාට පස්සේ ඔයාට ස්ථිරපත් වීම ලැබුණාට පස්සේ දිගටම ඔයාට සැලරි ලැබෙනවා. ඊට පස්සේ ඔයාගේ එක්ස්පීරියන්ස් එක අනුව ඔයා වැඩ කරපු කාලය අනුව ඔයාගේ ග්‍රේඩ් එක අනුව ඔයාට සැලරි ලැබෙන විදිය වෙනස් වෙනවා. නමුත් ඒත් ආසන්න වශයෙන් මාසෙකට ලක්ෂයකට හෝ ඉතින් ගියපුවම ගමන් බැහැ. මං කියන්නේ එක්ස්පීරියන්ස් එකත් එක්ක ඉතින් සාමාන්‍යයෙන් දළ වශයෙන් නර්ස් කෙනෙකුට රුපියල් 75,000 ලක්ෂය අතර මාසික වැටුපක් ගන්න පුළුවන්. ඉතින් ඒකත් සාමාන්‍යයෙන් හොඳ වැටුපක්. ඉතින් ඒකත් අපිට වාසියක් විදියට ගන්න පුළුවන්. අනිත් කාරණාව තමයි ගවර්න්මන්ට් නර්ස් කෙනෙක් වුණොත් ඔයාට පුළුවන් ගවර්න්මන්ට් සෙක්ටර් එකේ වගේම ඔයාට පුළුවන් කැමති නම් ප්‍රයිවට් සෙක්ටර් එකත් එක්කත් වැඩ කරන්න. ගොඩාක් වෙලාවට ICU වල, තියටර්ස් වල, ETU වල වගේ දැනටත් අදටත් ලංකාවේ ගොඩක් ලොකු ප්‍රසිද්ධ හොස්පිටල් වල, තියටර්ස් වල, ඒ වගේම ICU වල, ඒ වගේ ETU වල දැනටත් වැඩ කරන්නේ ගවර්න්මන්ට් නර්සස්ලා තමයි. මොකද එයාලට තියෙන ට්‍රේනින් එක, ඒ නොලෙජ් එක ඉතින් ප්‍රයිවට් සෙක්ටර් එකේදී ලොකු වැලියු එකක් තියෙනවා. මේ දෙකේම වැඩ කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. මේ දෙකේම ඉඳගෙන ඉතින් එක්ස්ට්‍රා අර්නින් කරන්න පුළුවන් හැකියාව නර්ස් කෙනෙකුට ලැබෙනවා. ඉතින් ඒ වගේම තමයි ඊට අමතරව කතා කරොත් තවත් ට්‍රේනින් තියෙනවා නම්, ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඔයා වුන්ඩ් කෙයාර් ට්‍රේනින් වගේ, එහෙම නැත්නම් ඔයා ලැක්ටේෂන් යුනිට් වල වගේ ට්‍රේනින් තියෙන නර්ස් කෙනෙක් නම් ඔයාට පුළුවන් තමන්ටම කියලා සෙන්ටර් එකක් දාගෙන වෙනම, ඒ කියන්නේ ඔය ඩොක්ටර්ස්ලා PP කරනවා වගේම ඊට පස්සේ නර්සස්ලාත් PP කරන නර්සස්ලා ඉන්නවා. ඒ කියන්නේ තමන්ටම වෙනම සෙන්ටර් එකක් දාගෙන තමන්ට විශාල ආදායමක් ගන්න පුළුවන් හැකියාවක් තමයි ඇත්තටම ගවර්න්මන්ට් නර්ස් කෙනෙක්ට මේ අවස්ථාවල් තියෙන නර්සස්ලා ලංකාව තුළ දැනට ඉන්නවා. දැනට කරන අයත් ඉන්නවා. ඒ වගේම තමයි ඊළඟට ඔයාට නර්ස් කෙනෙක් විදියටම ඉන්න අවශ්‍ය නැහැ. අනිවාර්යෙන්ම ඔයාට නර්සිං වලින් ඊට ඉහළට යන්න පුළුවන්. සිස්ටර් කෙනෙක් විදියට, මේට්‍රන් කෙනෙක් විදියට, ඒ වගේම තමයි ඔයාට ඇඩ්මිනිස්ට්‍රේටිව් සයිඩ් එකේ ගොඩාක්ම ඉහළ පොසිෂන් වලට යන්න පුළුවන් හැකියාවක් තියෙනවා ලංකාවේ නර්ස් කෙනෙක් වුණාට පස්සේ. ඉතින් ඒවා ඇත්තටම ලොකු වාසි. ඒ කියන්නේ ඔයා ඩිග්‍රී කරාට පස්සේ, මාස්ටර්ස් කරාට පස්සේ, ඒ තියෙන එක්සෑම් පාස් කරාට පස්සේ ඉහළට යන්න පුළුවන් හැකියාව, ගොඩක්ම ඉහළට යන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඒවා අපිට ඇත්තටම නර්සිං වල තියෙන, නර්සිං ජොබ් එකේ තියෙන වාසි විදියට කතා කරන්න පුළුවන්. ඒ විතරකුත් නෙමෙයි, ඔයාට ඇත්තටම නර්සස්ලාගේ අපි ගත්තොත් ගොඩාක් දුරට නර්සිං කියන තැනම රැඳෙන්න අවශ්‍ය නැහැ. මේ නර්සිං කියන දැනුම ලබා ගත්තට පස්සේ ලංකාවේ නර්සිං ඩිප්ලෝමා එකට ලොකු වැලියු එකක් තියෙනවා ජාත්‍යන්තරය තුළ. මාසෙකට ලක්ෂ 10, 15, 20 ඊටත් වඩා අර්න් කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඔයා විදේශගත වුණොත්, ඒ කියන්නේ කෙයාගිවර් කෙනෙක් විදියට හරි නර්ස් කෙනෙක් විදියට හරි ඔයා විදේශගත වුණොත් ඔයාට ඉහළම ඉල්ලුමක් තියෙනවා. මොකද ලංකාවේ දැනට තියෙන ලංකාවේ 3 years nursing diploma එකට ලොකු වැලියු එකක් තියෙනවා. ඉතින් ඒකත් අනිවාර්යෙන්ම ප්ලස් පොයින්ට් එකක් නර්සිං ජොබ් එකේ තියෙන. ඒ විතරක් නෙමෙයි, ෆැමිලි වලට යන්නත් පුළුවන් හැකියාවක් තියෙනවා. හොඳ රටවල් වල යුරෝපියන් කන්ට්‍රීස් වල PR ගන්න පුළුවන් හැකියාවක්, ෆැමිලි පිටින්ම ගිහිල්ලා ඒවයි අවශ්‍ය නම් ජීවත් වෙන්න හැකියාව. ඒ සියලුම දේවල් නර්ස් කෙනෙකුට ගන්න පුළුවන්. ඉතින් මේවා ඇත්ත වශයෙන්ම නර්සිං කියන වෘත්තීය තුළ ලැබෙන වාසි. ඉතින් ඒ වගේම තමයි ගොඩක් වෙලාවට ඔයා නර්ස් කෙනෙක් වුණාට පස්සේ සමහරු නර්සිං තුලම රැඳිලා ඉන්න බලන්නේ නැහැ. තව තව දේවල් ට්‍රයි කරනවා. ඉතින් අපි දැනට ගත්තොත් සමහර නර්සස්ලා ඉන්නවා ප්‍රයිවට් නර්සිං ස්කූල් ආරම්භ කරපු නර්සස්ලා ඉන්නවා. ප්‍රයිවට් නර්සිං කැම්පස් ආරම්භ කරපු නර්සස්ලා ඉන්නවා. එයාලගේ ෆවුන්ඩේෂන් එක ගත්තොත් ඇත්තටම එයා බේසිකලි එයා නර්ස් කෙනෙක්. නමුත් එයාට එයා ආපු නොලෙජ් එක හරහා එයා ඉතින් එක එක තමන් යන්න කැමති ඉදිරියට යන්න කැමති අය එක එක ක්‍රම හරහා ගොඩාක් ඉදිරියට ගිහිල්ලා තියෙනවා. නමුත් අර මං මූලිකවම කිව්වා වගේ බේසිකලි එයාලා නර්ස්ලා.. ඉතින් ඒ විතරක්ම නෙමෙයි, තවත් අපි දැන් ආර්ථික පැත්ත එහෙම කතා කරා වගේම ඊළඟට පවුලට ලැබෙන වාසි ගැනත් කතා කරොත්, නර්ස් කෙනෙක් පවුල තුල ඉන්නවා නම් අපි හිතමු තමන්ගේ කෙනෙක්, තමන්ගේ ඥාතියෙක්, සහෝදරයෙක්, දෙමව්පියෝ හරි කවුරු හරි ලෙඩ වුණාම ඉක්මනින්ම මෙයාට මෙන්න මේ වගේ රෝග තත්ත්වයක් තමයි තියෙන්නේ. මෙන්න මේ වගේ කෙනෙක් ඩොක්ටර් කෙනෙකුට තමයි මෙයා යොමු කළ යුත්තේ කියලා පහසුවෙන් රෝග හඳුනා ගන්න, රෝග වලට ඒ අවශ්‍ය ප්‍රතිකාර ලබා දෙන්නේ, රිෆර් කරන්න, ඒ වගේ තත්ත්ව පවුලේ අයට ලැබෙන වරප්‍රසාද වාසි. ඒ වගේම තමයි ඉතින් තමන්ගේ නර්ස් කෙනෙක් පවුල තුල ඉන්නව නම් ඉතින් නර්ස් කෙනෙක් හරහා තවත් ඉතින් රෝහලෙන් ඉක්මනින් ඉක්මනින් දේවල් කර ගැනීමේ පහසුකම් තියෙනවා නර්ස් කෙනෙක් පවුල තුල ඉන්නව නම්. ඉතින් ඒ වගේම තමයි ගමේ අයට, නෑදෑයන්ට, යාළුවන්ටත් නර්ස් කෙනෙක් ඉන්නවයි කියන්නේ ගොඩක් තැන්වල උදව් උපකාර ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි ඉතින් නර්ස් කෙනෙක් කියන්නේ දැන් මගේ වුණත් ගත්තොත් ලංකාවේ ඉතින් හැම හොස්පිටල් එකක වගේම අපේ ස්ටාෆ් එකේ මෙම්බර් කෙනෙක් කියන්නේ යාළුවෙක් ඉන්නවා. ඒ කියන්නේ අපේ NTS වල හිටපු, අපේ බැච් වල හිටපු යාළුවෝ කොයි හොස්පිටල් එකට ගියත් අඳුරන යාළුවෙක් ඉන්නවා. ඉතින් මොන හොස්පිටල් එකකට ගියත් Tamanට අවශ්‍ය දෙයක් කරගන්න ඉක්මනින් පහසුවෙන් කරගැනීමේ හැකියාව නර්ස් කෙනෙක් වුණාම තියෙනවා. ඒ වගේම තමයි සමාජයේත් හොඳ පිළිගැනීමක්, හොඳ ගෞරවයක්, ආදරයක් ලැබෙනවා. ඉතින් ඒ කියන්නේ නර්ස් කෙනෙක් ඉන්නවයි කියන්නේ නර්ස් කෙනෙක් කිව්වහම, නර්ස් කෙනෙක්ද කියලා ඇහුවහම Tamanට වටින කෙනෙක් විදියට සමාජය තුළ දකිනවා. ඉතින් ඔය අද මං කතා කරේ නර්සින් වල තියෙන වාසි ටික තමයි. ඉතින් ඊළඟට අනිවාර්යෙන්ම කතා කරන්න ඕනේ නර්ස් කෙනෙක් වුණහම නර්සින් කියන එක අපිට වෘත්තියක් විදියට අපි කතා කරාට මේක සේවයක්. නර්සින් කියන්නේ මේක අනිවාර්යෙන්ම මේක අර අට පහ ජොබ් එකක් නෙමෙයි. මේක පුදුමාකාර කැපකිරීම කරන්න තියෙන සේවයක්. ඉතින් මෙන්න මේ සේවය තුලදී ඔයාට කොයිතරම් ඔයාට අවාසි සිද්ධ වෙනවද කියන එක, අවාසි සිද්ධ වෙනවද කියන කාරණාවත් මං දැන් කතා කරන්නම්. අනිවාර්යෙන්ම ඔයාට සමහර විට කිලෝමීටර් 250ක්, 300ක්, 400ක් ඈත රෝහලක වෙන්න පුළුවන් ඔයාගේ රැකියාව ලැබෙන්නේ, පළමු පත්වීම ලැබෙන්නේ. ඒ තරම් දුර වෙන්න පුළුවන්, දුෂ්කර වෙන්න පුළුවන්, අති දුෂ්කර වෙන්න පුළුවන්. ඉතින් එහෙම වුණොත් පවුල තුල ඔයා සමහර විට සහෝදරියක් වෙන්න පුළුවන්, බිරිඳක් වෙන්න පුළුවන්, මවක් වෙන්න පුළුවන්. එතකොට මේ කිලෝමීටර් 300ක් 400ක් දුෂ්කර ඔයා රාජකාරි කරද්දි බොහෝ අත්‍යවශ්‍ය කටයුතු වල පවුල තුලදී ඔයාව පවුලේ අයට ඔයාව නෑ. ඒ කියන්නේ ගොඩාක් අවස්ථාවන් වලදී සහභාගි වෙන්න හම්බ වෙන්නේ නැහැ. මොකද සීමිත නිවාඩු ප්‍රමාණයක් තියෙන්නේ. එතකොට ඉතින් මේ සියලුම පවුල තුළ අවශ්‍ය දේවල් වලට සම්බන්ධ වෙන්න හැකියාවක් නෑ. දුෂ්කර රාජකාරි කරන්න ලැබෙනවා. එතකොට ප්‍රවාහන දීමනාවක් අපිට ලැබෙන්නේ නැහැ. එතකොට වෙනත් විශේෂ කිසිම දීමනාවල් මොකුත් ලැබෙන්නේ නැහැ. එතකොට තමන්ගේ සැලරි එක මේ යන එන බස් වලට, බස් ගාස්තු විදියට මග වියදම් වලට ගෙවුනහම ඉතින් බොහොම සුළු මුදලක් වෙන්න පුළුවන් අතේ රැඳෙන්නේ. ඉතින් ඒක තමන්ට මේක අවාසියක්. ඉතින් නර්සින් ජොබ් එක තුළ තියෙන අවාසියක්. ඉතින් ඒ වගේම තමයි නයිට් ෂිෆ්ට් කරන්න තියෙනවා. සමහර විට මේක සතියට එකක් වෙන්න පුළුවන්, දෙකක් වෙන්න පුළුවන්. සේවා අවශ්‍යතාවය මත ඊට වඩා වැඩි වෙන්නත් පුළුවන් සමහර අවස්ථාවලදී. එතකොට ගෙදරක මවක් බිරිඳක් රාත්‍රී කාලයේ ගෙදර නැහැ කියන්නේ දරුවෙක් අසනීප වුණත්, පවුල තුළ වෙන විශේෂ හෝ වැදගත් හෝ කරදරයක් සිද්ධ වුණත් මවක් හෝ බිරිඳක් විදියට රාත්‍රියේදී ඇය ගෙදර නැහැ කියන්නේ ඒක ඇත්තටම පවුලේ අයට දරුණු විදියට බලපාන, දරුවන්ගේ මානසික තත්ත්වයට වුණත් අධ්‍යාපන තත්ත්වයට වුණත් ඔවුන් හිතන පතන විදිය වුණත් වෙනස්කම් සිද්ධ වෙනවා මේ අම්මා ගෙදර නෑ කියන කාරණාවත් එක්කම. ඒ වගේම අම්මා බොහොම කාර්යබහුලයි කියන තත්ත්වයත් එක්ක දරුවන් සමහර විට අම්මට වඩා අත්තම්මට 100ට එකතු වෙනවා, අත්තම්මට 100ට ආදරේ වෙනවා. මොකද අම්මා නිතරම නැහැ, අම්මා බොහොම කාර්යබහුලයි. ගෙදර ඉන්න වෙලාවෙත් එයාට තව තව ඉක්මනින් ඉක්මනින් දේවල් කරලා ආයෙ රාජකාරියට යන්න තියෙනවා. ඉතින් රාත්‍රී කාලයේදීත් මේ වගේ දේවල් එක්ක ඉතින් මේ අවාසි සහගත පැත්තක් තියෙනවා අනිවාර්යෙන්ම. ඊළඟ එක තමයි රෝහල් පරිසරය තුළදී ඔබ වැඩ කරන්නේ ICU එකක, තියටර් එකක වගේ තැනක නම් කොහොම වුණත් මොන රෝහලේ මොන යුනිට් එකේ වැඩ කරත් අනිවාර්යෙන්ම අතිශය ලෙස විස බීජ පිරුණු විස බීජම සම්පූර්ණයෙන්ම ඔයාලට ඩීල් කරන්න තියෙන විස බීජත් එක්කම තමයි ඉතින් ඉන්ෆෙක්ෂන්ස්. ඉතින් අනිවාර්යෙන්ම නර්ස් කෙනෙක් හෝ සෞඛ්‍ය ක්ෂේත්‍රයේ කවුරු හිටියත් ගෙදරට විස බීජ යෑම වළක්වන්න බැහැ. ඉතින් ගෙදර අය ඒ හරහා ලෙඩවීම, ගෙදර අයට විස බීජ ලැබෙන එක නවත්තන්න බැ. අනිවාර්යෙන්ම ප්‍රධාන අවාසියක් ඒක. ඉතින් කොරෝනා කාලේ මං හිතන්නේ ගොඩක් අය නර්ස් කෙනෙක් ඉන්නවා කිව්වම මේ හරියෙන්වත් ගියේ නෑ. ඉතින් ඒක තමයි ඇත්ත කතාව. රෝහලේ හරහා ඩිරෙක්ට්ම ගෙදරකට විස බීජ එීමේ හැකියාවක් තියෙනවා. කොච්චර අපි ඒක ඉන්ෆෙක්ෂන් කන්ට්‍රෝල් කරත් ඒක අවාසියක් තියෙනවා අනිවාර්යෙන්ම.. ඒ වගේම තමයි ප්‍රධානම මං කතා කරන්නේ නර්සස්ලාට තියෙන අවාසියක් විදියට නර්සස්ලාට තියෙන වර්ක් ලෝඩ් එකත් එක්ක. අපි හිතුවොත් රාත්‍රී කාලයේදී කියලා ඒක ෆයිල් එකක් එක්ක හරි පොතක් එක්ක හරි කරන්න තියෙන ගනුදෙනුවක් නෙමෙයි තියෙන්නේ. පේෂන්ට්ස්ලා 50ක් 60ක් 70ක් එක්ක රාත්‍රියේදී ඇවිද ඇවිද රෑ 1 2 3 වගේ වුණත් මහන්සි වෙලා ඇවිද ඇවිද එක්කෙනෙක්වත් මිස් වෙන්න දෙන්නේ නැතුව එක ලෙඩෙක්ගේවත් එක රෝගියෙක්ගේවත් එක ලෙඩකටවත් ප්‍රතිකාර වළක්වන්න බැහැ, නවත්තන්න බැහැ. සියලුම දේවල් සොයා බලමින් කටයුතු කරමින් අතිශය මහන්සි වෙන්න තියෙනවා, වෙහෙසකාරී. ඉතින් රැයක් එළි වෙනකන් අපිට වැඩ කරනවයි කියන්නේ ඊට පස්සේ ඒ කළත් ඉවර නෑ. සමහරට ආයේ මෝර්නිං ෂිෆ්ට් එකක් කරන්න වෙනවා. පැය 18 වෙන්න පුළුවන්, පැය 24 වෙන්න පුළුවන්. එක දිගට නොනවත්වාම කරනවා. ඒ කියන්නේ අතිශය මේක ශාරීරිකව, කායිකව, මානසිකව අතිශය වෙහෙසට පත්වීමක් පත් වෙනවා. ඒ වගේම තමයි සමහර රෝහල් වල පරිපාලනය හරහා නර්සස්ලට මානසිකව දැඩි බලපෑමක් එල්ල කරනවා. මොකද ඒක මම අනිවාර්යෙන්ම මෙතනදී අවාසියක් විදියට සලකනවා. සමහර අය බොහොම සමහරවිට පෞද්ගලික හේතුන් මත වෙන්න පුළුවන්, නිකන් මොනයම් හේතු නිසා හෝ නර්සස්ලට සිද්ධ වෙන මානසික කායික බලපෑම ගොඩාක් දුරට රෝහල් පරිසරය තුළ අනිවාර්යෙන්ම තියෙනවා. වර්ක් ලෝඩ් එක නිසා මේක සහ මේ තියෙන ස්ට්‍රෙස් එක නිසා. ඉතින් මෙයාලා මානසිකව ගොඩාක්ම ඉන්නේ ගොඩ ලොකු පීඩනයක. එතකොට ඕෆ් වෙලා ගෙදර ආවත් මෙතන මෙයා මානසික පීඩාවට ලක් වෙච්ච එක අනිවාර්යෙන්ම ගෙදර අයට බලපෑමක් තියෙනවා. එතකොට ඒ මානසිකව තමන්ගේ පීඩනය පිට කරගන්න ගෙදර අය හරහා පවුල අය හරහා වෙන්න පුළුවන්. එතකොට තමන්ට ලැබුණු අපි හිතමු එයා මැරි කරපු කෙනෙක් නම් හස්බන්ඩ්ගෙන් අවශ්‍ය සහනය සැනසීම නොලැබුණොත් අනිවාර්යෙන්ම පවුල් ජීවිත වුණත් අතිශය විදියට අසාර්ථක වෙන්න හැකියාවක් තියෙනවා නර්සස්ලාගේ. මොකද තමන්ව තේරුම් ගත්ත තමන්ට සහනයක් වෙන්න පුළුවන්, සැනසීමක් දෙන්න පුළුවන් හස්බන්ඩ් කෙනෙක් හරි පවුලේ අනිත් සාමාජිකයන්ගෙන් සහයෝගයක් නොලැබුණොත් නර්ස් කෙනෙක් ඩිප්‍රෙෂන් තත්ත්වයට පවා යන්න පුළුවන්. ඒ කියන්නේ ඒ වර්ක් ලෝඩ් එක හරහා, ඒ ස්ට්‍රෙස් එක හරහා, නිදි මැරීම හරහා සහ තමන්ට අවශ්‍ය නිවාඩු ලබා ගැනීමට ඇති අපහසුතා නිසා, මෙවැනි කාරණා නිසා තමන්ව තේරුම් නොගැනීම නිසා, තමන්ට මේ තත්ත්වය කියන්න කෙනෙක් නැතිවීම නිසා සහ පවුල තුළිනුත් පවුලේ රෙස්පොන්සිබිලිටි එක තමන්ට කරගන්න හැකියාව නොතිබීම තුළින් එය පත්වෙන මානසික අපහසුතා නිසා ඩිප්‍රෙෂන් තත්ත්ව වලට සමහර සූසයිඩ් කර ගැනීමට යන අවස්ථා මම නර්සස්ලාගේ මම අත්දැකලා තියෙනවා මගේ හිටපු නර්සස්ලා අතර. ඉතින් මේ තත්ත්වය නර්සස්ලාට නර්සිං වලින් ලැබුණු ඉතාමත් දුක්ඛිත අවාසි සහගත තත්ත්වයන්. ඒ වගේම තමයි අනිත් එක දැන් මම මුලින්ම කිව්වා වගේ දරුවන්ට මව නිතරම ගෙදර නැහැ කියන එක. සියලුම දේවල් වලට මූලිකත්වය ගන්න අම්මා නිතරම ගෙදර නෑ කියන එක තුළ දරුවන්ට දරුවන් අහිමි වීම, දරුවන් ඈත් වීම සහ දරුවන්ගේ අධ්‍යාපන කටයුතු වල යම් යම් ගැටලු ඇතිවීම, පාසල් වලට පේරන්ට්ස් මීටින් වලට නොයෑම වගේ දේවල් තුළ ඉතින් නර්සස්ලා තව දුරටත් මානසිකව ඒගොල්ලෝ මානසික ලොකු පීඩනයකට ලක් වෙනවා. ඉතින් ඒ වගේම තමයි මගුල් ගෙදරකට, මල ගෙදරකට, දාන ගෙදරකට යන්න නිවාඩුවක් නැතිවීම තුළ සමාජයෙන් බැනුම් අහනවා. මේගොල්ලෝ නම් ඉතින් එන්නේ නෑ මොනවටවත් කියලා. ඉතින් මේ තත්ත්ව නර්සිං ජොබ් එක නිසා ලැබුණු අවාසි තත්ත්ව. ඒ වගේම තමයි තමන්ට අනිවාර්යෙන්ම පැහැදිලිවම මම කියන ප්‍රධානම සාධකය තමයි තමන්ට පවුල තුළ ශක්තිමත් තමන්ව දරා ගන්න හැකියාවක් තියෙන තමන්ව තේරුම් ගත්ත හොඳ ශක්තිමත් හස්බන්ඩ් කෙනෙක් තමන්ට නොලැබුණොත් අනිවාර්යෙන්ම 100%ක්ම හැකියාවක් තියෙන්නේ නර්සස්ලාගේ පවුල් ජීවිත අසාර්ථක වෙන්න. මොකද හේතුව දැන් අපි හිතමු හස්බන්ඩ් ගෙදර නැත්තම් එයා පිටරට ඉන්න කෙනෙක් නම් එයා හමුදාවේ වගේ එයත් එන්නේ ගොඩක් කාලෙකට පස්සේ නම් ගෙදර තියෙන වටපිටාව ගෙදර තියෙන වර්ක් ලෝඩ් එක ගොඩාක් වැඩි. එතකොට මේක තනියෙන් කරගන්න බැරි වීම තුළ මේ නර්ස්ලා ඉතාමත් මානසික පීඩනයකට ලක් වෙනවා. ඉතින් මේවා තමන්ට රැකියාව නිසා ලැබුණු දේවල්. ඉතින් නර්සිං ජොබ් එක නිසා ලැබෙන අවාසි සහගත තත්ත්ව තමයි මං මේ පැහැදිලි කිරීම කරේ. ඉතින් මං කැමතියි ඔයාලගෙන් අහන්න දැන් මං මේ පැහැදිලි කරපු කාරණාත් එක්ක ඔයාලට වැඩිපුර හිතෙන්නේ නර්සිං කියන මේ දේ තුළ ලැබෙන්නේ අපිට වාසි පැත්තද වැඩියෙන් තියෙන්නේ අවාසි පැත්තද අපිට වැඩි කියන කාරණාව ඔයගොල්ලන්ට තියෙන එක්ස්පීරියන්ස් එකත් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම තමයි මොකක්ද ඔයාලා මේක ගැන හිතෙන්නේ කියන එකත් නර්සිං වෘත්තිය තෝරා ගැනීම තුළ ඔබ දකින්නේ ඔබ ජීවිතේ ලැබූ ඒක වරප්‍රසාදයක් භාග්‍යයක් විදිහට දකිනවද? එහෙම නැත්නම් ඔබ ගත්ත තීරණය ගැන මොකද හිතෙන්නේ කියන කාරණාවත් චුට්ටක් කමෙන්ට් එකක් දාගෙන යන්න කියලා මම ඉල්ලනවා. ඉතින් thank you හැමෝටම වීඩියෝ එක බැලුවට. බයි බයි..